ජන රජයට ජන පවුරක් එක්කාසු කරමින් මාතෘ භූමියට ආදරය කරන ඒ ආදරණීය ජනතාව රොග බඳින නුවරඑළිය දිස්ත්‍රික්කයේ සිට දිගහරින මේ අභිමානවත් ප්‍රතාපවත් මැයිදින වේදිකාවට ශ්‍රී ලාංකීය ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයේ ආදරණීය නායකතුමන්, ජාතික ජනබලවේගයේ ආදරණීය නායකයා, ඒ වගේම සකල දේශවාසී නිර්ධන පන්තියට වැඩ කරන පන්තියට ආදරණීය නායකත්වය සපයන ඒ ආදරණීය සහෝදරයා නායකයා මේ මොහොතේ මේ ආදරණීය ප්‍රතාපවත් මිනිසුන් මේ මොහොතේ එක්කාසු වී සිටින මේ ප්‍රතාපවත් අභිමානවත් වේදිකාවට බොහොම සහෝදරත්වයෙන් යුතුව පිළිගනිමින් අපි පිළිගැනීමේ කතාව මේ මොහොතට එක්කාසු කරන්නට මා නැවතත් බොහොම.